සුබ සන්ධ්‍යාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරන සියලු දෙනාට. තාමත් දියත්බඩේ ඉන්නේ අපි. ඉතින් ඉඳලා දැන් හවස 4:51 වෙලාව. අපේ කෑල්ල අනිත් කෑල්ල ටික කවුරුන කෑල්ල තව තියෙනවා 71.400ක්. කෑලි ඔක්කොම එක්කහු කරලා හෙට උදේට දැල් බලක් ගහන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද ඉන්දියන් බෝඩර් ඇතුලේ ඉන්නේ. ඇතුලේ වෙන තහනම් නිසා අපි දැල් බල ගහලා එළියට යනවා. නැත්තම් ප්‍රශ්න ගොඩක් වෙනවා අපිට. තාම දියත් බඩේ ඉන්නේ. මේ තියෙන දියත් බඩේ. මේ දිගටම ඔය දියත් බඩේ තියෙන කෑලි. මුහුදේ තියෙන. අර අද නම දූල යන්නේ නෑ. මොනවද කියන්නේ? ඔව් නෑ නේ. මේ කූඩයක් යන්නේ අර පළතුරු කූඩයක්. කූඩයක් දැන්නේ? පේන්නේ නැද්ද? මේ මధు ගුලිය. මේ මෙතනින් පොඩි හලාවක් එක්ක ඉන්නවා. මාළු පායක් ඉන්නේ. ඔය තමයි. පේන්නේ නැතුව ඇති සමහර විට. ඔය මේ මෙතනින්. අර පේන්නේ නෑ වගේ සාමාන්‍යයෙන් ඒක. මම හරියට ෆෝකස් කරලා ඉන්නවා ඔයගොල්ලන්ට මාළු පාය. මෙන්න මෙතනින් වගේ ඉන්න මාළු පායක්. දිගටම ඉන්න මාළු පායක්. ඔය මේ වටේටම ඉන්නේ මාළු පායක් ඉන්නේ. දියත් බඩේ මාළු තමයි ඔය. මේ වටේටම ඉන්න මාළු. මාළු පායක් ඉන්නේ. ඒ කියන්නේ ඔය කෑල්ල වලට මේ කෑල්ල කරනවා. ඔය තියෙන දියත් බඩේ දිගටම තියෙනවා. සමහර විට හැතැප්ම 30 40ක් ඇති මේ දියත් බඩේ. ඉන්දියාවට තමයි පාවෙන්නේ. දැන් අපට පේනවා සාමාන්‍යයෙන් හැතැප්ම දෙකක් තුනක් දුරට වගේ පේනවා දියත් බඩේ පැහැදිලිවම. මෙහෙට මෙහෙට කැර කැර නැවිලා. මුහුදේ තියෙන හැම ජරාවම එකතු වෙන තැන. ජරාවක් තියෙන අපට වාසනාවක් එනවා. මේ දියත් බඩේ ගැහි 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 අපි යනවා අනික් කෑල්ල ගාවට තව පොයින්ට් 70.400ක් තියෙනවා. වටේම තියෙන හැම දෙයක්ම එකතු වෙනවා මේ දියත් බඩේට. වටෙන් තියෙන. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකෙදි අපි අල්ලපු මඩිය. මඩියයි මේ තියෙන අනිත් කෑල්ල. තල් ගහක් පොඩි තල් ගහකුයි බැරල් එකයි මැරිච්ච කැස්බෑවෙක් ඉන්න පැටලිච්ච එයා බේරන්න බෑ ඉතින්. ඔය මිනිස් ක්‍රියාකාරම් නිසා තමයි ඉතින් අද උදේ ඉඳලා මේ වෙනකොට මැරිච්ච කැස්බෑවන් 4 දෙනෙක් 5 දෙනෙක් දකින්න ඉතින් එක්කෙනෙක් බේරලා යවුවා අපි උදේ. දැල් වලට පැටලිච්ච කැස්බෑවන්. මම මේ ඉතින් වීඩියෝ දානවට ඔයගොල්ලෝ මට මොකුත් බයින්න එපා. මොකද මම විසින් කරපු දේවල් නෙවෙයි. දිගටම තියෙනවා වලාවක් මේ උඩින් තියෙන වලාවක්. උඩ දාපු කරවල් ටික දැම්ම එහෙම බැරල් එකට. මේ දියත් බඩේ දිගටම තියෙන දියත් බඩේ. අපි ඉන්නේ ලංකාව යාපනයට උඩින්. දැන් තුම්මුල්ල කියලා කියන්නේ යාපනයට උඩින් අහුවෙන ඉන්දියන් බෝඩරේ ලංකාවේ බෝඩරේ. එතන කොන් වෙන කොනින් තමයි අපි ඉන්නේ. මේ ඔයාලට පේන්නේ නැති මේ මාළු පාය මට සාමාන්‍යයෙන් ෆෝන් එකෙන් නිසා ඒක පෙන්වන්න බැ. බලමු. අරගෙන. ගන්න බෑ ඒක. ඒක දැන් මෙතන පේනවා මාළු පාය. මාළු පාය ගන්න බෑ නේද? නෝ පැහැදිලි පේන්නේ නැති ඔය මාළු පාය. මම පැහැදිලි මේ තියෙන මාළු පාය. ඔය නිකන් වතුර නටනවා වගේ තියෙන්නේ. අන්න ඒ මාළු පායක් ඒ ඉන්නේ. මේ ඉන්න අපේ අනික් ගැස්ටෝ. මේ ඉන්න අපේ අනික් ගැස්ටෝ ටික තමයි මේ ඉන්නේ. ඒගොල්ලෝ කබලේ ගහනවා දැල් වලට. හෙට උදේ පුළුවන්කමක් හම්බුනොත් මම දැල්පළ වට කරන එකේ වීඩියෝ එකක් දාන්නම්. මං රඝුල මුසාක් කරනවා දැල්පළ වීඩියෝ එකක්. දැල්පළ ගහන දැල්පළ පාන්දර 5 පහමාර විතර. කමක් නෑ. නෑ. දියත් බඩේ. YouTube එකේ නෑ. ඈ? ඒ පමණයි ඉතින් දැනට පෙන්වන්න තියෙන්නේ මට. මං තව වීඩියෝ එකක් දාන්නම් ඔයගොල්ලන්ට මඩියට ලං කරලා අපි මේකයි මඩියයි එකතු කරන එකක්. මේ කෑල්ලයි මඩියයි එකතු කරන වීඩියෝ එක මං දාන්නම්. ඒ ටික දැන් 4:20ක් 25 විතර ඇති. සමහර කළුවර වැටෙයි. තව හැතැම්මක් යනවා. එහෙනම් හැමෝටම දෙහි පිටයි සුබ දවසක්.